හොඳයි දැන් අපි ඊළඟට මෙන්න මේ රජය සහ ව්‍යාපාරමය නිබන්ධනයේ දැන් පුතාලා අපි සාකච්ඡා කළේ ඊට කලින් වීඩියෝ එකේ අපි සාකච්ඡා කළේ රජය සහ ව්‍යාපාර අතර තියෙන සම්බන්ධතාවය කොහොමද ගොඩනගන්නේ කියන කාරණාව පිළිබඳව තමයි අපි සාකච්ඡා කළේ. දැන් අද අපි කතා කරමු රජයේ ආර්ථික ප්‍රතිපත්ති පිළිබඳව අපි සාකච්ඡා කරමු. ආර්ථික ප්‍රතිපත්ති. හරි? ආර්ථික ප්‍රතිපත්ති. දැන් ඔය ප්‍රතිපත්ති ගුවාම දැන් පුතාලා බලන්නද මොනවද ප්‍රතිපත්ති? ප්‍රතිපත්තියක් කියලා කියන්නේ මේ හොඳට හැසිරෙන්න. හරි හොඳට හැසිරෙන්න අවශ්‍ය කරන මේ මූලික ක්‍රියාමාර්ග ගන්න එක තමයි ප්‍රතිපත්තියක් කියලා කියන්නේ. දැන් උදාහරණයක් විදිහට ගත්තම සමහර අය කියනවා ඒගොල්ලෝ හරක් මස් කන්නේ කියලා. ඒගොල්ලෝ ප්‍රතිපත්ති. පොඩි චුට්ටක් එම කනවා ඒක. හරිද? ප්‍රතිපත්තියක් කියලා කියන්නේ යමක් හොඳට හසුරුව ගන්න අනුගමනය කරන මූලික ක්‍රියාමාර්ගයක් තමයි ප්‍රතිපත්තියක් කියලා කියන්නේ. මේ රටක ආර්ථිකය හසුරවන්න අපි පාවිච්චි කරන මූලික ක්‍රියාමාර්ග තමයි ප්‍රතිපත්තියෙන් අදහස් වෙන්නේ. උදාහරණයක් අපේ රටේ ප්‍රධාන ආර්ථිකය හසුරවන්න පාවිච්චි කරන ප්‍රධාන ප්‍රතිපත්ති කීපයක්ම තියෙනවා. මොනවාද ඒ ප්‍රතිපත්ති? උඩින්ම තියෙන්නේ මූල්‍ය ප්‍රතිපත්ති. මූල්‍ය ප්‍රතිපත්ති. හරි? මේවා කියන්නේ මේ ප්‍රතිපත්ති පාවිච්චි කරන්න ප්‍රධාන හේතුව තව පොඩ්ඩකින් පුතාලට පැහැදිලි කරන්න. එකක් තමයි මූල්‍ය ප්‍රතිපත්තිය. අනිත් එක තමයි ෆිස්කල් ප්‍රතිපත්තිය. ෆිස්කල් ප්‍රතිපත්තිය. හරි? තව තියෙනවා සැපයුම් ප්‍රවර්ධන ප්‍රතිපත්තිය කියලා එකක් තියෙනවා. හරි? ඒ වගේම විදේශ විනිමය ප්‍රතිපත්තිය කියලා තව එකක් තියෙනවා. ඒ වගේම සේවා නියුක්ති ප්‍රතිපත්තිය තියෙනවා. තව තියෙනවා කාර්මික ප්‍රතිපත්තිය. කාර්මික ප්‍රතිපත්තිය. මේ වගේ විවිධ ප්‍රතිපත්ති තියෙනවා. ඒවයි අපේක්ෂා කරන දේවල් එක දේවල් නෑ. මූල්‍ය ප්‍රතිපත්තියෙන් අපේක්ෂා කරනවා රටේ උද්දමනය කියන එක වළක්වන එක තමයි මූල්‍ය ප්‍රතිපත්තිය අපේක්ෂා කරන්නේ. මේවා එනවා කෙටිපස් වලට මේ ප්‍රතිපත්තිය සහ ඒකේ මූලික අපේක්ෂාව කියන කාරණාවල් දානවා. ෆිස්කල් ප්‍රතිපත්තියෙන් අපේක්ෂා කරනවා සාර්වත්‍රික සමතුලිතය කියන්නේ හැම ආර්ථිකයේ හැම අංශයක්ම හොඳින් ක්‍රියාත්මක කිරීම. සැපයුම් ප්‍රවර්ධන ප්‍රතිපත්තියෙන් අපේක්ෂා කරනවා ජාතික නිෂ්පාදනය වර්ධනය කිරීම කියන්නේ. හරි? විදේශ විනිමය ප්‍රතිපත්තියෙන් අපේක්ෂා කරන ළමයි බාහිර ස්ථායීතාවය කියන්නේ. බාහිර ස්ථායීතාවය කියලා කියන්නේ පුතාලා මේ විනිමය අනුපාතයේ ස්ථාවරව පවත්වාගෙන. සේවා නියුක්ති ප්‍රතිපත්තිය අපේක්ෂා කරනවා රැකියා උත්පාදනය වගේ දේවල්. කාර්මික ප්‍රතිපත්තිය අපේක්ෂා කරනවා ආර්ථික වර්ධනය වගේ දේවල්. හරිද? ඔයාලට පේනවා ඉතින් ආර්ථිකයක් හදන්න ආර්ථිකයක් වර්ධනය කරන්න මේ එක ප්‍රතිපත්තියක් විතරක් අනුගමනය කරලා බෑ. දැන් රටක ආර්ථිකය කඩා වැටෙනවා කියන්නේ මේ මොකක් හරි ප්‍රතිපත්තියක් අසාර්ථක වෙනවා. හරි? මේ කුමන හෝ ප්‍රතිපත්තියක් අසාර්ථක වුණොත් ඒකට අපි කියනවා රටක ආර්ථිකය කඩා ගන්නවා. හැබැයි ඔයගොල්ලන්ගේ සිලබස් එකේ ඔයගොල්ලන්ට සැපයුම් ප්‍රවර්ධන ප්‍රතිපත්තිය, විදේශ විනිමය ප්‍රතිපත්තිය, සේවා නියුක්ති ප්‍රතිපත්තිය කියනේවන්නේ නැහැ. කාර්මික ප්‍රතිපත්තිය කියනේවන්නේ. අපි ව්‍යාපාර අධ්‍යයනයේ සාකච්ඡා කරන කාරණාවක් නෙමෙයි. අපිට ඒ අනුව ගත්තාම මූලික වශයෙන්ම තියෙන්නේ මූල්‍ය ප්‍රතිපත්තිය සහ ෆිස්කල් ප්‍රතිපත්තිය පිළිබඳව සාකච්ඡා කිරීම තමයි මූලික වශයෙන්ම තියෙන්නේ. මූල්‍ය ප්‍රතිපත්තිය සහ ෆිස්කල් ප්‍රතිපත්තිය පිළිබඳව සාකච්ඡා කිරීම. ඒකෙනොත් අපි මේ අවස්ථාවේදී සාකච්ඡා කරමු. ෆිස්කල් ප්‍රතිපත්තිය පිළිබඳව තමයි අපි කරුණු කාරණා සාකච්ඡා කරන්නේ. ෆිස්කල් ප්‍රතිපත්තිය. හරි? අපේ මාතෘකාව ෆිස්කල් ප්‍රතිපත්තිය. හරි හරියට විභාගෙදී ලියන්න ඕන. හරි ඊට ගමන් කට්ටිය ෆිස්කල් ප්‍රතිපත්තිය කියලා එහෙම ලියන. ෆිස්කල් ප්‍රතිපත්තිය කියන්නේ මේ ඔළුවට තියෙන එක. ඒක නෙමෙයි ෆිස්කල් ප්‍රතිපත්තිය කියලා කියන්නේ දැන් මේක සරලව තේරුම් ගන්නවා නම් අයවැය ප්‍රතිපත්තිය තමයි ඒකෙන් අදහස් වෙන්නේ. අයවැය කටයුතු. හරි තලා දැන් ෆිස්කල් ප්‍රතිපත්තිය කියන එකේ අදහස් වෙන්නේ මොකක්ද දන්නවද? රටක අයවැය තුලින් රජයක අයවැය තුලින් ආර්ථිකය පාලනය කරනවා නම් ඒකට අපි කියනවා මොකද්ද? ෆිස්කල් ප්‍රතිපත්තියක් කියන්නේ. හරි? දැන් ඉතින් අපි කතා කරමු අයවැය කියලා කියන්නේ මොකක්ද කියලා. අය කියලා කියන්නේ ආදායම කියන එක. වැය කියලා කියන්නේ වියදම කියන එක. මේ දෙකේ වෙනසට අපි කියනවා මොකක්ද? ආදායම සහ වියදම දැන්. ඔන්න ආදායම තියෙනවා
ඒ වගේම වියදම තියෙනවා. ආදායමෙන් වියදම අඩු කරාම ලැබෙනවා අපිට ශේෂයක්. ඒකට අපි කියන අයවැය ශේෂය කියන්නේ. ඒ ශේෂය ඍණ වෙන්නත් පුළුවන්, ඒ ශේෂය ධන වෙන්නත් පුළුවන්. ධන වෙන්නත් පුළුවන්. ඍණ වුණොත් අපි ඒකට කියන අයවැය හිඟේ කියලා. ධන වුණොත් අපි ඒකට කියන අයවැය අතිරික්තේ කියලා. අයවැය හිඟේ හෝ අතිරික්තේ. ඉතින් දැන් ඒක නිකන් හරියට දැන් දල වශයෙන් ගත්තාම දැන් අපි දෝ මෙහෙම දැන් ඔන්න සතිය පටන් ගන්නකොට ඉස්සර අපි ඉස්කෝලේ යනකොට අපි අම්මලා එමයි කළේ. දැන් නම් ළමයින්ට සයන් කල්ලි දෙනවා. සඳුදාට අපිට හම්බ වෙනවා රුපියල් 500ක්. හරි. පන්ති ගාස්තුවට අමතරව රුපියල් 500ක් අපිට හම්බ වෙනවා. දැන් මේ 500 අපිට සඳර දෙනවා අපිට ආපහු සල්ලි හම්බ වෙන්නේ ඊළඟ සඳුදා. ඒ කියන්නේ අපේ අය තමයි අපේ ආදායම තමයි 500 කියන්නේ. අපි සතියේ බස් එකේ ගිහිල්ලා සමහර හවස පන්ති දිනනවා නම් මොනවා හරි මෙයා කාලා එහෙම කරලා ඒ දවස් වල වියදම අඩුයි අතට. බස් එකේ යන රුපියල් 10ට බස් එකේ යන්නත් පුළුවන්. හරි. රුපියල් 10ට ගිහිල්ලා එන්නත් පුළුවන්. රුපියල් 5යි යන්න තිබුණා. අපි ඒ ලෙවල් කරන කාලේ. දැන් වගේ මේ රුපියල් 500ක් අපිට සඳහන් දෙනවා. අපි ඔක්කොම වියදම් ටික දරාගෙන ඊළඟ සතුට තමයි ආයෙ සල්ලි ඉල්ලන්නේ. විශේෂ අවස්ථාවක් නැත්නම් ආයෙ සල්ලි හම්බෙන්නේ නැහැ. ඉතින් අපි ඒක කුණු බවට මේක පාවිච්චි කරනවා. හරි සමහර ඒ සතිය ඉවරනකොට දැන් මොබයිල් ෆෝන් නේ කාඩ් දාන්න දැන් ඉන්ටර්නෙට් යන්නේ ඇත්තට මේක ඉතුරු වෙනවා. සතිය රුපියල් 300කින් විතර සමහර දවස්වල මොරේ බස් එක යනකොට උත් තියෙනවා ඉතුරු කරගන්න. රුපියල් 300ක් විතර වේදන් කරා රුපියල් 200ක් විතර අපිට ඉතුරු වෙනවා. ඕමම ඉතුරුලා ඉතලා ඒ වගේ ඉස්කෝලේ යන කාලේ මේ ආදායම වැඩි කරගන්න එක ක්‍රම අපි හදාගෙන තියාගන්න. ඉස්කෝලවල ඇතුලේ හදාගෙන තියාගන්න. ඔය පොඩි පොඩි සීට් දානවා, මැච් ගහනවා, එහෙම කරලා මේ 200 සමහර සතිය ඉවරනකොට රුපියල් 400ක් වෙලා. මාසයක් ඉවරනකොට සමහරට අපිට සල්ලි දුන්න අම්මට නෑට දෙන්නත් අපි ගාව සල්ලි තියෙනවා. මේ වගේ තත්ත්වයක් නිතරම හොඳයි. මේ අතිරික්තයක් මේක ඇවිල්ලා ආයෙ අතිරික්තයක්. ඒ අතිරික්තය කියන්නේ හොඳයි නිතර. ආයෙ අතිරික්තය. අතිරික්තයක් තිබුණාම මේ විදිහ අතිරික්තයක් තිබ්බහම මිනිස්සුන්ගේ ජීවන තත්ත්වය කියන එකක් වෙනවා. උසස් වෙනවා. ජීවන තත්ත්වය උසස් වෙනවා. රටට හොඳයි, ව්‍යාපාරිකයට හොඳයි. ආයෙ අතිරික්තයක්. ඒක හිඟියක් වුණොත් ඕක හොඳ නෑ. දැන් අපි දුන්න සතියේ රුපියල් 500ක් අපිට දෙනවා. අපිට රුපියල් 800ක් විතර වියදම් අපි යාළුවන්ට ණයත් වෙලා. අපි යාළුවන්ට ණයත් වෙලා. දැන් දුන්න කෙල්ලෙක් කියලා ඉස්කෝලේ ඒකටත් වියදම් කරන්න ඕනේ. ඒක බස් එකේ එක්කන් යන්න ඕන. ඒව මේවට කියලා අපි යාළුවන්ට ණයත් වෙලා. ඊළඟ සතියේ සල්ලි දුන්න හැටි මොකද වෙන්නේ? යාළුවෝ ණය ඉල්ලන්න. ඒතර 500 300 දෙනවා 200 ඒතර ඒ සතිය කියවට තව ඊට වඩා ණය වෙනවා. ඊට වඩා තව ඊළඟ සතියේ රුපියල් 400ක් ණය වෙනවා. ඔය අන්තිමට එනකොට වෙන ණයකාරයෙක් කියලා රුපියල් 2-3000ක් ණය වෙනවා. ඉස්කෝලේ. ඒ මොනවාම ජීවන තත්ත්වය කියන එක මත් වෙනවා. ආයෙ විදියක් ආවොත් ජීවන තත්ත්වය කියන එක පහළ යනවා. ඒකයි වෙන්නේ. ඉතින් දැන් ඕකම තමයි ආර්ථිකයට වෙන්නේ. ඔය සතුරු උදාහරණ ගන්න ඕකම තමයි ආර්ථිකයට වෙන්නේ. දැන් අපේ රටවල් වල තියෙන තත්ත්වය තමයි පුතා. අනිත් එක දරුවනේ ඕගොල්ලෝ දැනගන්න ඕනේ මෙන්න මේ කාරණේ. අයවැය කියන එක හදන්නේ අනාගත කාල පරිච්ඡේදයක් සඳහා. අනාගත කාල පරිච්ඡේදය. ඒකයි මේ ව්‍යාපාරිකව පාලනය කරන සිද්ධියක් තමයි රටක අයවැය කියන්නේ. දැන් උදාහරණයක් විදිහට හැම අවුරුද්දම නොවැම්බර් මාසේ තමයි රටක අයවැය කියන එක ගොඩක් කරලා හැදෙන්නේ. දැන් අපි මේ ඉන්නේ 2020 අවුරුද්දේ නම් 2021 වර්ෂය සඳහා වන අයවැය ප්‍රකාශනපත් වෙන්නේ 2020 නොවැම්බර් මාසේ. දැන් 2020 නොවැම්බර් මාසෙදී 2021 අවුරුද්දේ ආදායම කියනවා රුපියල් බිලියන ගණන් වලින් තමයි ආදායම සමනය වෙන්නේ. ඒක ඕන ආණ්ඩුව කියන ආදායම රජයේ ආදායම රුපියල් බිලියන 20යි. රජයේ ආදායම. ඒකට ආණ්ඩුවේ පක්ෂේ මන්ත්‍රීවරු දෙස්සට තට්ටු දානවා ඩොට් ගාලා තට්ටු දානවා. මොකද මෙච්චර ලොකු ආදායමක් තියෙනවා බිලියන 20. ඊට පස්සේ ඒකම කියනවා රජය අපේක්ෂා කරනවා වියදම ඉදිරි අවුරුදු 2021කට වියදම තියෙනවා බිලියන 35. ඔන්න ඒක විපක්ෂ මන්ත්‍රීවරු රූ කියනවා. ඇයි දැන් මෙතන බලන්න මොකලා තියෙනවද ආදායම 20යි වියදම 35යි ඉංගියක් තියෙනවා කියන්නේ 15ක ඉංගියක් තියෙනවා. මෙන්න මේක තමයි තියෙන ප්‍රශ්නේ. දැන් අපේ රටවල් වල දැන් දරුවෝ පුතාලා හිතන්නේ අපේ රටවල් වල අයවැය ඉංගියක්ද තියෙන අතිරික්තයක්ද තියෙන. අපේ රටවල තියෙන අපේ රටවල් වල තියෙන අයවැය ඉංගියක් නෙමෙයි. අපේ රටවල තියෙන මොකද්ද? එන අතිරික්තයක්. අතිරික්තයකුත් නෙමෙයි අපේ රටවල තියෙන අරුබුදේ. අරුබුදය කියන්නේ හිංගියේ එක දිගට අවුරුදු 10ක් විතර තිබ්බම තියෙන අරුබුදයක්. ඒ කියන්නේ හිංගියක් කියන එක හොඳයි අපිට. ඒ කියන්නේ අරුබු ඉස්සලම කරන්න ඕනේ. ඉතින් අපි මේ බිම වැල්ල නෙමෙයි අපේ ආර්ථිකය තියෙන බිම වැල්ල නෙමෙයි. බිම වැල්ල නම් අපිට සතුටු වෙන්න පුළුවන්. අපේ ආර්ථිකය තියෙන්නේ වලක් හාරගෙන වල ඇතුලේ වැල්ල තියෙනවා.
ඉස්සලා අපි වලින් කොට එන එක තමයි කරන්නේ. ඒ කියන්නේ ඉස්සලා මේ අයවැය අර්බුදයෙන් කොට එක අවුරුද්දක් කරේ අපි අතිරික්තයක් ගන්නවා. එතකොට දැන් විපක්ෂ මන්ත්‍රීවරු ඌ කියනවා කොහොමද 15 කවර කරගන්නේ කොහොමද 15 කවර කරගන්න හරිම සරලයි. සරල උදාහරණයක් හිතන්නකෝ මේ. සරල උදාහරණයක් හිතන්නකෝ මේ ඉන්දියාවක් ආවම ඉන්දියා නැති කරගන්න ක්‍රමය මොකද්ද කියලා. මේක ඔඩි තියන්නේ ඉන්නකෝ. ඔය හිතනවා ගෙදර මගුල් ගියක් වෙනවා හිතන්න හදිස්සි මගුල් ගියක්. බව බලන්න මගුල් ගියන කොහොම හදිස්සි වෙන්නේ කියලා. ගෙදර කවුරු ගෑල් ළමෙක් ඉන්නවා. ඒ ගෑල් ළමයට අම්මා කියනවා මොකක් කිසිම ගහක නගින්න එපා කියලා. හරි. එල්ල එපා කියද්දී මොකක් හරි ගහක නැගලා. නැගලා වැහැල්ලා කියලා. දැන් පුතාට හිතාගෙන මොකද්ද ගහ කියලා. රෝටන් ගහද්ද? රම්බන් ගහද්ද මොකද ඉලිදාගෙන. ඒක හදිසි මගුල් ගියක් කියලා කියන්නේ ඒක. දවස් 7ක් විතර යනවා මේ වැඩේ දැන්. පිනිෂ් කරන්න. අම්මයි තාත්තා එකතුලා බජට් එක හදනවා. දැන් ඔන්න ආදායම හදනවා. දෙන්නත් එක ආදායම හදනවා. අපි 500කට කියමු. එක්කෙනා රුපියල් 2000 ගන්න දුන්නොත් එම අපිට ලක්ෂ 10ක් අපිට හම්බ වෙනවා. හරිනේ නේ? ලක්ෂ 10ක් අපිට හම්බ වෙනවා. හොඳ ආදායම. පවුලට හොඳ ආදායමක් ඉතින් ඔන්න තාත්තා ඔන්න වියදම හදනවා. හරි බෑන්ඩ් එකට රුපියල් 50000ක් යනවා. බීම අනිවාර්යෙන් ඉස්සර කර ගන්නවා. බීම සහ බයිට් වලට ලක්ෂ 1කමාරක් යනවා. ඊට පස්සේ තව සැරසිලි අරෝ මේවා ඒවට ලක්ෂ 1කමාරක් විතර යනවා. හරි. ඊට පස්සේ කෑම ප්ලේට් එකක් අපි දුමු එක්කෙනෙකුට රුපියල් 1500 විතර ප්ලේට් එකක් අපි ලෑස්ති කරන්නේ. ඒ වගේ මිනිස්සු 500ක් ඉන්නවා. ලක්ෂ 7කමාරක් විතර යනවා කෑමට. දුවට ඇඳුම් ආයිත්තම් වගේ දේවල් ගන්න ලක්ෂ 3ක් විතර යනවා. ඔයා බලන්න මොනවද අදින්නේ වෙඩි නෝන්දි නැඳුම්ද කියලා. ඇඳුම් ආයිත්තම් කියලා කියන්නේ රන් ආභරණයක් එහෙම දාන්න ඕන. කෙල්ලට මාලයක් දැම්මොත් පවුම 1,10,000ක් වෙනවා මේ කාලේ. නේ කරාබු දෙයකෝයි මේ මාලෙක දැම්මොත් මේ ලක්ෂ 3 මේ දෙක විතරයි දාන්න පුළුවන්. මේ විලුවෙන් තමයි තියන්නේ. මිනිස්සු කැමති වෙන අකටි. ඒකට අදුබක් කන්දක් නෙමෙයි. අදුබක් කන්දක් තියෙනවා. එතකොට ඒ වියදම් ටිකක් බැලුවාම මොකද දැන් තාත්තා වියදම ගන්න එකතු කරලා බලනවා. 1.50 ලක්ෂ 3යි ලක්ෂ 3යි බෑන්ඩ් එකට 50000යි ලක්ෂ 4යි ලක්ෂ 4යි මේ 3යි ලක්ෂ 7යි ලක්ෂ 7යි මේ 7මාරයි ලක්ෂ 14මාරක් යනවා මේ මවුල්ගේ ගන්න. දැන් පුතාට පේන ආදායම ලක්ෂ 10යි වැය වියදම කීයද? ලක්ෂ 14මාර හිඟේ කීයද? මේ මගුල් ගෙදරින්ද පාඩු වෙන ගන්න කීයද? ලක්ෂ 4මාරක පාඩුවක් වෙනවා. දැන් මේ රජයේ සිද්ධිය වගේම තමයි. එන අම්මයි තාත්තයි දැන් 17 කල්පනා කරනවා මේ මගුල්ගේ ගත්තොත් අපිට ලක්ෂ 4මාරක පාඩුවක් වෙනවා. කොහොමද මේක අපි තුලණය කරගන්නේ? මේක තුලණය කරගන්න දැන් ආදායම වැඩි කරගන්න බෑ නේද? ආදායම වැඩි කරගන්න ක්‍රම තියෙනවා. ඕන දැන් අපිට ඕන අම්මා කියනවා එන අපි ආදායම වැඩි කරගන්න ප්‍රදේශීය മന്ത്രിතුමාට කියමු එන්න ඇවිල්ලා මගුල් මේසෙ විවෘත කරන්න කියලා. ඒකෙන් ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන අනිවාර්ය රුපියල් 50000ක් හම්බ වෙයි කියලා. හරි ඒකට ඔන්න ඒගොල්ලෝ ආදායම වැඩි කරගන්න ලක්ෂ 10මාරක් දාන්න. ලක්ෂ 10මාර වෙනවා. එන මිනිස්සුන්ට කියන්න බෑනේ සල්ලි බලලා මේ ගන්න බෑනේ. දැන් තමස කීයක් දෙනවද? මහත්මයා 1000යි දෙන්නේ. දැන් තමස කාලය යනවා උදේ බොන්න දෙන්නේ. ඔයා කීයක් දෙනවද? මම 500 දෙන්නේ. තමස ඇතුළට ඇවිල්ලා 500 දීලා එනවා කණ්ඩත් නැහැ බොන්නත් නැහැ වාඩි වෙන්නත් නැහැ. දාමිනික් කියලා මිනිහා රුපියල් 10000ක් දෙනවා. එතන මිනිහට කන්න දීලා බොන්න දීලා ගෙදර ගෙනියන්නත් පත් එකක් දෙනවා. එහෙම මිනිස්සු වෙන මිනිස්සුන්ගේ එහෙම ආහාර වාඩි කරන්න පුළුවන්. ඉතින් අපිට මේක ආදායම වැඩි කරන්න බෑ. මේ හරි අමාරු ආදායම වැඩි කරන්න. ඒතර ඊයස්සේ වුණ වියදම කපා අම්මා ගෙලින්ම බොන්න වැඩි 50000ක් වැඩි කියලා කෙලින්ම වියදම කපනවා කෙලින්. බොන්න දාන රුපියල් 10000. හොඳ බ්‍රෑන්ඩ් එකක් දාලා තිබ්බේ. දැන් 10000 දැන් පසිප්පු තමයි දෙන්නේ. බෑ සෝරි මේ බීමට 1.50ක් දාලා තිබ්බ දැන් දාන්න බීමට රුපියල් 10000යි දාන්න. බෑන්ඩ් එකට රුපියල් 2000යි දෙන්නේ. හොඳ බෑන්ඩ් එකක් දාලා තිබ්බ දැන් ගන්න ගමේ මිනි බෑන්ඩ් එක ගන්න. නැත්නම් කෙල්ලගේ ඉස්කෝලේ මේ තූර්ය වාදක කණ්ඩායම ගන්නවා ලොකු බෙරේකුත් එක්ක ගන්න. කල්ලා කොහොම හරි කල්ලා මේ වියදම් ටික කපලා දාන්න මේක බැලන්ස් කරනවා. ඒතර ඔන්න ආදායම තියෙනවනේ ලක්ෂ 10 මාර වියදමක් තියෙනවා ලක්ෂ 10 මාර. එළ ලිමිටේෂන් මාර්කටක් තමයි දාන්නේ. හරි. දාලා ඒ විදිහට මේක ගන්න බැලන්ස් කරනවා. එහෙනම් දැන් පුතාලට දැන් තේරෙනවා ඇති ෆිස්කල් ප්‍රතිපත්තියේදී වෙන්නේ රජයේ ආදායම සහ වියදම කියන ගණන් හදන එක තමයි වෙන්නේ. දැන්
පුතාලා දැක්කනේ මෙතන අපි ගත්ත උදාහරණේ රජයේ ආදායම තියෙනවා බිලියන 20ක්. රජයේ වියදම තියෙනවා බිලියන 35ක්. ඉංගියේ තියෙනවානේ 15ක්. මොකද මේ ඉංගියට කරන්නේ? රජය වක් කරනවා උත්සාහ කරනවා රජයේ ආදායම කියන එක වැඩි කරගන්න. දරුවනේ රජයේ ආදායම කියන එක සමන්විත වෙනවා බදු වලින් සහ බදු නොවන මාර්ග වලින් සමන්විත වෙනවා. ආණ්ඩුව කරන්නේ කෙලිම ටැක්ස් වැඩි කරනවා. වැට් බද්ද, ආදායම බද්ද, තීරු බද්ද හැම බද්දක්ම වැඩි කරනවා. වැඩි කරලා පුළුවන් තරම් මේ බිලියන 20 කියන එක බිලියන 25කට විතර ගේනවා. 20 කියන එක බිලියන 25කට විතර ගේනවා. හරි? දැන් අර අඩු වෙලා තියෙන ඉංගිය දැන් ආදායම 25ක් වෙලා වියදම 35ක් වෙලා දැන් ඉංගිය 15ක් නේ ඉංගිය තියෙන 10යි. අපෝ ඊට වඩා ආදායම වැඩි කරගෙන මිනිස්සු කෑකෝ ගන්නවා. තව දිනවා බදු නොවන මාර්ගවල ගාස්වා ඒකින් දඩ ඒ වගේ දේවලුත් වැඩි කර ගන්නවා පුළුවන්. කොහොමද බිලියන 25ක් හදා ගන්න. ඒ වගේම ආණ්ඩුව මොකද කරන්නේ? Taman වියදම කපා හරිනවා. රජයේ ආදායම සමන්විත වෙනවා නම් බදු සහ බදු නොවන මාර්ගවලින්. රජයේ වියදම දරුවනේ සමන්විත වෙනවා ප්‍රධාන පස් දෙකකින්. එක තමයි රජයේ ප්‍රාග්ධන වියදම් තියෙනවා. ඒ වගේම රජයේ මොකක්ද තියෙන්නේ? වර්තන වියදම් තියෙනවා. ප්‍රාග්ධන වියදම් සහ වර්තන වියදම්. මම පස්සේ කියලා දෙන්නම් ප්‍රාග්ධන වියදම් සහ වර්තන වියදම් කියන්නේ මොකක්ද කියලා මේ දෙක අඩු කරනවා. හරි? ආණ්ඩුව දරන වියදම් යුද්ධයට දරන වියදම් පෞද්ගලිකයන් සිතන සහන ආධාර සමුද්‍ර සහන ආධාර විශ්වාම බඩු කපාරි සේරම අඩු කරනවා. අඩු කළා කොහොම හරි කළා බිලියන 35 වියදම් බිලියන 25ට බැලන්ස් කරනවා. බැලන්ස් කළා අයවැය ඉන්දියාවක අතිරික්ත නිදිගත්තට පත් කරනවා. උන්නෝක තමයි ෆිස්කල් ප්‍රතිපත්තිය කියලා කියන්නේ. දැන් එතකොට ඇයි මේ ෆිස්කල් ප්‍රතිපත්තිය ඇයි ව්‍යාපාරිකයන්ට බලපාන්නේ? දැන් උදාහරණ දෙන්නානේ ආදායම වැඩි කරන්න ටැක්ස් ගහනකොට ඒක කෙලින්ම ව්‍යාපාරිකයට අදාළ නේ. ටැක්ස් ගහනවා කියලා කියන්නේ දැන් රජයේ ගහන බදු මුදල් ව්‍යාපාරිකයෝ මොකද කරන්නේ? ඒවා කෙලින්ම භාණ්ඩ වලට එක්කව කරනවා. දැන් උදාහරණයක් විදිහට අපි තුමු BMW රථයක් ලංකාවේ මිල රුපියල් ලක්ෂ 120යි කියලා ගන්න. ලංකාවේ හැබැයි මේක UK වලින් ඒ කියන්නේ මේක පුතා ජර්මනියෙන් හරි මේ එංගලන්තයෙන් හරි ගන්නකොට මේකේ මිල ලක්ෂ 40. හරි? මේ BMW රථයේ මිල ලක්ෂ 40ක් දුන්නාම ගත්තේ. හැබැයි ඒක නැවෙන් අරගෙන ලංකාවේ මේ වරායට ගොඩබාලි වල ලංකාව ඇතුළට ගන්නකොටම ලංකාවේ ආණ්ඩුව මේක ඉම්පෝස් කරන ලක්ෂ 80ක ටැක්ස් එක. වාහනේ මිල වගේ දෙගුණයක් ටැක්ස් එක. ඒතර අපි අත දෙන්නේ කීයද 120 ගන්න. මිනිස්සු BMW ගන්නවා. මිනිස්සු ගන්න පුළුවන් මිනිස්සු 40ට දුන්නා. හරි? ගන්න බෑ ඇත්තට මිනිස්සුන්ට සල්ලි බදු ගෙවාන තරම් මිනිස්සු ගන්න. මිනිස්සුත් ඒ Volvo හැම වාහනයක්ම මේ මොන මාරුතිය ගෙනාවත් එහෙම තමයි. හරි? වැඩි මුදලක් අනිවාර්යෙන් ගන්න. සාමාන්‍යයෙන් ඉන්දියාවේ ලක්ෂ 10ක් විතර ගන්න මාරුතිය ලංකාවට නකොට ලක්ෂ 25ක් විතර වෙනවා. ඒ වාහන එච්චර වටිනාකමක් නැහැ. නමුත් අපි ආණ්ඩුවට බදු ගෙවනවා. ඉතින් බදු පැනවීම කියන එක ව්‍යාපාරිකයට හොඳ නෙවෙයි. හරි මොකද එයාට සිද්ධ වෙනවා භාණ්ඩ වල මිල වැඩි කරන්න. ඒකෙන් එයාගේ භාණ්ඩ වලට විල්ලුම අඩු වෙනවා. හරි? ඒ වගේම ආණ්ඩුව වියදම් කපා ගන්නවා. යටිතල පාරවල් හදන්නේ, වරායවල් හදන්නේ, පොහොර සානාදාර දෙන්නේ, ගෝවිය අමාරු වෙටනවා, භූමිතර සානාදාර දෙන්නේ, මූදියන්න විදිහක් නැහැ. හරි? ඉතින් ඒ වගේ විවිධ සානාදාර කපා ගන්නවා. කිසිම වෙලාවක දියුණු කරන්නේ. එතකොට ව්‍යාපාරික හැමදාම එකතර ඉගෙනගන්න. ඉල්ලුමත් අඩු වෙනවා. ඒ විදිහට නෙමෙයි ඒගොල්ලන්ට ලැබෙන පහසුකමුත් අඩු වෙනවා. රජය මේ අයවැයට කරන ඇඩ්ජස්ට්මන්ට් රජයේ මේ අයවැය තුලනය කිරීම සඳහා ගන්න ලබන ක්‍රියාමාර්ග ව්‍යාපාරවලට ඍජුවම බලපානවා. දැන් ආණ්ඩුවට ඕන නම් යම්කිසි ව්‍යාපාරයක් පාලනය කරන්න ආණ්ඩුව ටැක්ස් ගන්නවා. ආණ්ඩුවට ඕන සූදු ගහන එක නතර කරන්න. නැත්නම් සූදු සිගරට් බොන එක හරි අරක්කු බොන එක පාලනය කරන්න ඕන හැම බජට් එකෙම අරක්කු සිගරට් වල ගාන වැඩි කරනවා. 65 දින සිගරට් එක එකපාරට 75 කරනවා. ඔන්න බලන්න බජට් එකක් එනකොට බජට් එක එන්න දවස් දෙක තුනක් තියෙද්දි සිගරට් නෑ මාගට් එක. අරක්කු නිගන. හරි මොකද වැඩි කරනවා ගණන් වැඩි කරනවා. දැන් ව්‍යාපාරික කරන්නේ තමන් ගාව තියෙන සිගරට් කවදාකවත් ඒවා අඩු වෙන්නේ නෑ. 65ට ගෙනාපු සිගරට් බණ්ඩල් එක හංගලා තියාගන්න. හංගලා තියාගන්න. ආණ්ඩුවක පාට 70 කට වැඩි ඒගොල්ලෝ මොකක් කරනවද අනිවාර්යෙන් වැඩි කරනවා. කණිත් කරන මිල ගණන් එහා මෙහා කරනවා. ඒතර ඒ බජට් එක එනකොට ව්‍යාපාරිකෝ සෑහෙන උනන්දු වෙනවා. මොකද බජට් එකකින් එහාට මෙහාට මිල ගණන් දාන්නේ. දැන් ඒ වගේ පාලනය කරන්න ඕන. ඇත්තට මිනිස් සිගරට් බොන එක පාලනය කරන්න ඕන නම් ආණ්ඩුව කරන්නේ සිගරට් වල ගන්න වැඩි කරනවා. වැඩි කරලා සිගරට් බොන එක පාලනය කරනවා. එතකොට ඒ වගේ දෙයක්. කියන්නේ රජයේ කරන ලබන මේ ආදායම හා ආදායම වැඩි කිරීම සහ වියදම අඩු කිරීමට කරන ලබන ක්‍රියාමාර්ග ඍජුවම ව්‍යාපාරිකයට අදාළ වෙන හින්දා අපි විස්කල් ප්‍රතිපත්තිය පිළිබඳව අධ්‍යයනය කරනවා. ඒ අනුව විස්කල් ප්‍රතිපත්තිය කියලා කියන්නේ
රටක අයවැය තුලින් නැත්නම් ආදායම සහ වියදම පාලනය කිරීම තුලින් ව්‍යාපාර කටයුතු වලට බලපෑම ලැබෙනවා. ෆිස්කල් ප්‍රතිපත්තිය අරමුණ තමයි සාර්වත්‍රික සමතුලිතය. ඒ කියන්නේ ආර්ථිකයේ හැම පැත්තක්ම බැලන්ස් කරන එක. හරි? මොකද දැන් අපි දන්නවා අපේ අම්මගේ ආදායම අඩුනොත් ඒක කෙලින්ම අපේ ජීවන තත්ත්වයකදී අහිතකරව බලපානවා. අපේ තාත්තගේ ආදායම අඩුනොත් අපිට සමහර පන්ති යන්න බෑ, කෑම කන්න විදිහක් නැහැ, ඊට පස්සේ ඇඳුම් ගන්න විදිහක් නැහැ. අපේ මුළු පවුලම අමාරු වෙනවා. ඒ වගේ තමයි රටක රජයක ආදායම අඩුනොත් අනිවාර්යයෙන්ම ඒක ව්‍යාපාර වලට, මහ ජනතාවට, සමස්ත ආර්ථිකයට ඍජුවම බලපාන කාරණා. පුදුමයි අපේ රටවල් මේ ඉන්දියාත් එක්ක මෙච්චර කල් ඇද්දේ කියලා. හරි මේ රටවල් මෙච්චර කල් කීයක පිළිබඳව අපිට ඇත්තටම පුදුමයි මේ හිඳියේ. ඒ කියන්නේ ඒකින් ගෙන්නේ අපිට මේක පියව ගන්න බෑ. බදු ගහලා පියදම් කපා හැරලා තවත් පියදම් යනවා. ඒතකොට අපි කරන්නේ විදේශ රටවල් වලින් ණය ගන්න. චීනි, ඉන්දියාව, ඇමරිකාව වගේ රටවල් අතේ සල්ලි තියාගෙන ඉන්නේ අපි වගේ දුප්පත් රටවලට ණය දෙන්නේ. ණය ගත්ත හැටි මොකද අපි ණය උගුල කිහිර වෙනවා. ඒතකොට අපිට ඒගොල්ලෝ කියන පදෙන් නටන්න වෙනවා. උදාහරණයක් විතර ගමේ හොඳ ලස්සන ගෑණියෙක් බලලා දුප්පත් ගෑණියෙක් බලලා මුදලාලිය මොකද කරන්නේ? පුළුවන් තරම් ණයට දෙන්න. පුළුවන් තරම් ණයට දීලා මේ ගෑණිය ණය උගුල කිහිර කරනවා. අත්‍යවශ්‍ය වෙලාවක ගෑණි දුගන විල කඩේ දුගන විල මොනවාද කියලා මුදලාලිය කියන දෙන්න බෑ. අද ඉඳලා මොන ණයට දෙන්නේ නැහැ කියලා. ගත්ත ණයට ගෙවපන්. ඉතින් ගෑණි ගෙවා ගන්න තියන්නේ. ඊට මුදලාලිය මොකද කරන්නේ? මුදලාලිය ලිංගික අල්ලස් සිල්නවා ගෑණි. මුදලාලිය කෙලින්ම කියන දේවල් මුදලාලිය කියන ගෑණි කඩේ පිටිපස්සට එන්නේ කියලා. හරි ඒ ගෑණි මුදලාලි කියන ඕන දෙයක් කරනවා මොකද මේ ණය බරින් නිදහස් වෙන්න බැරි නිසා. ඒ වගේ තමයි ඉන්දියාව ගාම මේ වරය අපිට ඕන කියලා අපිට දෙන්න වෙනවා. ජපානය කියන අපිට මේ රටේ මේවා හදන්න ඕනේ, චීනය කියනවා මේවා හදන්න ඕනේ. ඒවා අපිට දෙන්න වෙනවා. නැත්තම් ඒගොල්ලෝ කියනවා අපි දුන්න සල්ලි අපිට අපව දෙන්න කියලා. ඒ නිසා අපිට පුරවැසියෝ විදියට වගකීමක් තියෙනවා. රටක ආදායම වැඩි කරන්න උදව් කරන්නත් රටක වියදම අඩු කරන්න උදව් කරන්න. සමෘද්ධි ආධාරය අත්‍යවශ්‍ය නැති මිනිසුන්ට සමාජ වගකීමක් තියෙන එක අත්හරින්න. හරි. රජයේ රෝහලෙන් බේත් ගන්න ඕනේ නැති මිනිහට සමාජ වගකීමක් තියෙන එක අත්හරින්න. හරි. ඉතින් එහෙම කළා රජයේ වියදම් ටික පුළුවන් තරම් අනිවාර්යෙන් අපි අඩු කරන්න. අපි රටේ අපේ රජයේ සල්ලි වලින් අපි නොමිලේ නිදහස් අධ්‍යාපනය ගත්තා නම් මේ රට ඇතුලේ ඉඳලා රටට කිසියම් දෙයක් උපෙල්ලා දෙන්න අපිට අනිවාර්ය වගකීමක් තියෙනවා. නැත්තම් මේ බරෙන් අපි නිදහස් වෙන්න බෑ. තේරෙනවද මම කියන්නේ? ඉතින් ෆිස්කල් ප්‍රතිපත්තිය කියලා කියන්නේ ඒ වගේ දෙයක්. හරි එහෙනම් පුතාලා අපි ලියමු බලන්න දැන්. අපි ගමු බලන්න ටියුට් එක. ටියුට් එකේ බලන්න පුතාලගේ පිටු අංක 6 වගේ තියෙනවා රජීය ආර්ථික ප්‍රතිපත්ති කියලා මාතෘකාවක්. මේ මාතෘකාවේ මෙහෙම ලියන්න. රටක ආර්ථිකය පාලනය කිරීම සඳහා රජය විසින් අනුගමනය කරනු ලබන මූලික ක්‍රියාමාර්ග ආර්ථික ප්‍රතිපත්ති ලෙස හැඳින්විය හැකිය. මෙරට භාවිතා කරන ප්‍රධාන ප්‍රතිපත්ති දෙක වන්නේ අංක 1 දාලා ලියන්න මූල්‍ය ප්‍රතිපත්ති. අංක 1 දාලා ලියන්න මූල්‍ය ප්‍රතිපත්ති. අංක 2 දාලා ලියන්න ෆිස්කල් ප්‍රතිපත්ති. right රූලක් ඇරලා මෙම ලියන්න රූලක් ඇරලා ඊට සඳහන් කළ ප්‍රධාන ප්‍රතිපත්ති වලට අමතරව
පහත ප්‍රතිපත්තිද පහත ප්‍රතිපත්තිද භාවිත කරනු ලැබේ. භාවිත කරනු ලැබේ. ඒක ලියන්න උදාහරණ කියලා පල්ලෙහාට ලියන්න උදාහරණ කියලා සැපයුම් ප්‍රවර්ධන ප්‍රතිපත්තිය සැපයුම් ප්‍රවර්ධන ප්‍රතිපත්තිය විදේශ විනිමය ප්‍රතිපත්තිය විදේශ විනිමය ප්‍රතිපත්තිය सेवानियुक्ति प्रतिपत्तिय सेवानियुक्ति प्रतिपत्तिय सेवानियुक्ति प्रतिपत्तिय कार्मिक प्रतिपत्ति कार्मिक प्रतिपत्ति राइट හරි ඊට පස්සේ ඒක පල්ලෙහාට තියෙන පුතේ අයවැය නැත්නම් ෆිස්කල් ප්‍රතිපත්තිය පිළිබඳව සඳහන් කළා බලන්න ඒකේ නෝට් එක ෆිස්කල් ප්‍රතිපත්තිය රජීය ආදායම හා වියදම් වල වෙනස් වීම හා ඍජුව සම්බන්ධ වෙයි හයිලයිට් කරගන්න ෆිස්කල් ප්‍රතිපත්තිය රජීය ආදායම හා වියදම් වල වෙනස් වීම සමග ඍජුව සම්බන්ධ වෙයි කියන හයිලයිට් කරගන්න ආදායම ගත්තාම ව්‍යාපාර සහ පුද්ගලිකයන් අය කරගන්න බදු සහ විවිධ ගාස්තු වලින් තමයි සමානත වෙන්නේ ආදායම් වැඩි කරන්න පුළුවන් මේ බදු සහ ගාස්තු ඉරණ කරලා. වියදම් අංශයෙන් බැලුවාම රජයේ මධ්‍යම රජයේ පළාත් සභාව සහ ප්‍රාදේශ සභා භාණ්ඩ හා සේවා මිලදී ගැන විශාල මුදලක් වේදන් කරනවා. ආරක්ෂක කටයුතු සමාජ සේවා අධ්‍යාපනය සෞඛ්‍ය ගමනාගමන ආදී අංශලා රජයේ විශාල මුදලක් වේදන් කරනවා. ඒ සියල්ල රජය විසින් මේ වාර්ෂික ඉදිරිපත් කරන අයවැය ලේඛනයේ සඳහන් කරනවා. ෆිස්කල් ප්‍රතිපත්තිය හා සම්බන්ධ බොහෝ තීරණ වාර්ෂික අයවැය ලේඛනය හා සම්බන්ධ වෙනවා. සංඛ්‍යාත්මක වශයෙන් ගත්තාම රාජ්‍ය ආදායම් සහ වියදම් මිලියන ගණන් වලින් තමයි සඳහන් වෙන්නේ. විශේෂයෙන්ම ශ්‍රී ලංකා රජයේ වාර්ෂිකව ඉදිරිපත් කරන අයවැය ලේඛන වල පවතින හිඟය, ඉරිගා ගන්න අයවැය ලේඛන වල පවතින හිඟය පාරිභෝගිකයින්ට ව්‍යාපාරිකයින්ට වගේ පොදුවේ ආර්ථිකයටත් බලපෑම් වෙලගෙන මං කිව්වේ ගෙදර ආදායම අඩු වුණොත් අනිවාර්යයෙන්ම නේද? ගෙදර ජීවත් වෙන තාත්තට බලපානවා. ආදායම උපේන මිනිහට ආදායම අඩු වුණාම ඒක එයාට මානසිකව බලපානවා. එයාගේ යැපෙන අයට බලපාන. අහල පාන මිනිස්සුන්ට කරද. මොකද මේ මිනිස්සුන්ගෙන් ණය ගන්න නේද? අපි අසල්ලෙස රටවලින් ණය ගන්නවා වගේ තමයි. ඒසා අයවැය නිදිය හොඳමනේ. අයවැය නිදියක් නැතිව පවත්වාගෙන යන එක තමයි අනිවාර්යෙන්ම ෆිස්කල් ප්‍රතිපත්තිය අපේක්ෂා කරන්නේ. ඒතකොට ව්‍යාපාරිකයෙකුට අනිවාර්යෙන් ඒක හොඳයි. දැන් ප්‍රධාන වශයෙන් අයවැය ඇතුලේ රාජ්‍ය ආදායම, රාජ්‍ය වියදම, ඒ වගේම රජයේ තියෙන ණය, ඒ වගේම අයවැය නිදිය මූල්‍යකරණය කරන ආකාරය. කියන්නේ අයවැය නිදිය පියව ගන්න ආකාරය තමයි ඒක ඇතුලේ තියෙන්නේ. හරි. ඊට පස්සේ රජයේ විසින් ෆිස්කල් ප්‍රතිපත්තිය අනුගමනය කිරීමේ අරමුණ කුමක්ද කියලා අහනවා. ඒක ලියන්නේ සාර්ව ආර්ථික සමතුලිතයයි. ඒක ලියන්න සාර්ව ආර්ථික සමතුලිතයයි. සාර්ව ආර්ථික සමතුලිතයයි. right. ඒක මෙන් පැහැදිලි කරමු. එනම් මින් අදහස් වන්නේ අයවැය හිඟිය බලක්වා ගනිමින් ආර්ථිකයේ සියලුම අංශ වාසිදායක ලෙස සහ තුලනාත්මක ලෙස කියන්නේ බැලන්ස් විදියට වාසිදායක හා තුලනාත්මක ලෙස පවත්වා ගැනීමයි. වාසිදායක හා තුලනාත්මක ලෙස පවත්වා ගැනීමයි. හරි. right. හරි එහෙනම් ඒ කොටස ඉවරයි. ඊළඟ ප්‍රශ්නට යන්න බලන්න.
ඊළඟ ප්‍රශ්නේ දෙනවා පිස්කල් ප්‍රතිපත්තිය තුල ඇති ප්‍රධාන මූලිකාංග නම් කරලා පැහැදිලි කරන්න. පිස්කල් ප්‍රතිපත්තිය තුල ඇති ප්‍රධාන මූලිකාංග නම් කරලා පැහැදිලි කරන්න. මොනවාද මේ පිස්කල් ප්‍රතිපත්තිය තුල තියෙන්නේ? ලියන අංක 1 දාලා රාජ්‍ය ආදායම කියන. අංක 1 දාලා ලියන රාජ්‍ය ආදායම කියන. පිස්කල් ප්‍රතිපත්තිය තුල තියෙන ප්‍රධාන මූලිකාංගයක් තමයි රාජ්‍ය ආදායම කියලා කියන්නේ. කෙටි ටිකක් දාලා ඒක ඉස්සරහින් ලියන්න. මෙය බදු සහ බදු නොවන මාර්ගවලින් සමන්විත වේ. රාජ්‍ය ආදායම කියලා කෙටි ටිකක් දාලා ඉස්සරහින් ලියන්න. මෙය බදු සහ බදු නොවන මාර්ගවලින් සමන්විත වේ. බදු සහ බදු නොවන මාර්ගවලින් සමන්විත වේ. right අංක 2 දාලා ලියන්න රාජ්‍ය වියදම. රාජ්‍ය ආදායම තියෙනවා රාජ්‍ය වියදම තියෙනවා. කෙටි කැලක් ගහලා ඉස්සරහින් ලියන්න. මෙය වර්තන සහ ප්‍රාග්ධන වියදම් වලින් සමන්විත වේ. මෙය වර්තන සහ ප්‍රාග්ධන වියදම් වලින් සමන්විත වේ. වර්තන සහ ප්‍රාග්ධන වියදම් වලින් සමන්විත වේ. වර්තන සහ ප්‍රාග්ධන වියදම් වලින් සමන්විත වේ. අංක 3 දාලා ලියන්න. අයවැය හිඟිය හෝ අතිරික්තය. හිඟිය හෝ අතිරික්තය. හිඟිය හෝ අතිරික්තය. ඉස්සරහින් කෙටි කැලක් ගහලා ලියන්න. රාජ්‍ය ආදායම සහ වියදම අතර වෙනසයි. රාජ්‍ය ආදායම සහ වියදම අතර වෙනසයි. රාජ්‍ය ආදායම සහ වියදම අතර වෙනසයි. right. තවන අංක 4 දාලා ලියන්න. අයවැය මූල්‍යකරණය. ඊළඟ අයවැය මූල්‍යකරණය. අංක 4 අයවැය මූල්‍යකරණය. ඒ කියන්නේ පුතේ අයවැය මූල්‍යකරණයෙන් අදහස් වෙන්නේ මොකක්ද? අයවැය මූල්‍යකරණය කියන එකෙන් අදහස් වෙන්නේ හදිස්සියනේ මෙතන හිඟියක් හරි මොකක් අතිරික්තයක් හරි වань හිඟියක් තමයි ගොඩක් කරලා තියෙන්නේ. මේ හිඟියක් තියෙනවා නම් ඒ හිඟිය පියවා ගැනීමට කටයුතු කරන ආකාරය තමයි මූල්‍යකරණය කියලා කියන්නේ. එමෙලියන් අයවැය හිඟිය පියවා ගැනීමට කටයුතු කරන ආකාරය. අයවැය හිඟිය පියවා ගැනීමට කටයුතු කරන ආකාරය. හරි ඊට පස්සේ කියනවා පිස්කල් ප්‍රතිපත්තිය ඊළඟ ප්‍රශ්නේ පිස්කල් ප්‍රතිපත්තිය ව්‍යාපාරිකයට වැදගත් වන ආකාරය පැහැදිලි කරන්න. ඒක තමයි පැහැදිලි කළා පුතාට. රජයේ තමන්ගේ ආදායම වැඩි කරගන්න ටැක්ස් ගන්නකොට ඒවා භාණ්ඩ හා සේවා මිල කෙරෙහි සහ ව්‍යාපාරිකයාගේ ආදායම කෙරෙහි ඍජුව බලපාන. ඒ වගේම රජයේ සිය වියදම අඩු කරගන්න ක්‍රියාමාර්ග නිසා ව්‍යාපාරයට අවශ්‍ය කරන යටිතල පහසුකම් සානාධාර වගේ දේවල් නොලැබී යනවා. ඒ වගේම රජයේ තමන්ගේ අයවැය හිඟිය පියව ගන්න හදිස්සි හරි වාණිජ බැංකු ක්‍රමයෙන් ණය ගත්තොත් හරි ව්‍යාපාරිකයට ගන්න පුළුවන් ණය කියන එක සීමා වෙනවා. හරි ව්‍යාපාරිකයට බැංකු වලින් ණය දෙන්නේ නැහැ. බැංකු වල ණය රජයට දෙනවා. මොකද රජය අනිවාර්යෙන් ණය ගෙවන්න නිසා. ඒතර රජයට ණය දෙන එක විශාල මුදල් ප්‍රමාණයක් තනි කස්ටමර්ට රුපියල් ලක්ෂ 2-3 දෙනවට වඩා රජයට බිලියන ගණනක් දීලා අත පිළිද ගන්න එක අනිවාර්යෙන් බැංකුවට ලාභයි. ඒතර ව්‍යාපාරිකයට ණය ගන්න වෙන්නේ. ඒකයි පිස්කල් ප්‍රතිපත්තිය ව්‍යාපාරිකයට අනිවාර්යෙන් වැදගත්. මේව ලියන්න. අංක 1. රජය සිය ආදායම වෙනස් කිරීම ආදායම් වැඩි කර ගැනීම සඳහා අංක 1 රජය සිය ආදායම වැඩි කර ගැනීම සඳහා රජයේ සිය ආදායම වැඩි කර ගැනීම සඳහා
බදු පැනවීම ව්‍යාපාරිකයාගේ බදු පැනවීම ව්‍යාපාරිකයාගේ පුද්ගලික ආදායම සහ ව්‍යාපාරයේ විකුණුම් කෙරෙහි පුද්ගලික ආදායම සහ ව්‍යාපාරයේ විකුණුම් කෙරෙහි අහිතකරව බලපෑ හැක right ඊට පස්සේ ඊළඟට අංක 2 රජය සිය වියදම හසුරුවන ආකාරය ව්‍යාපාරිකයාට ලැබෙන සහනාධාර සහ යටිතල පහසුකම් කෙරෙහි බලපානු ලැබේ. right අංක 3 අයවැය හිඟය පියවා ගැනීම සඳහා රජය විසින් ණය ලබා ගන්නා මූලාශ්‍ර ව්‍යාපාරවල ණය ගැනීම කෙරෙහි හිතකරව හෝ අහිතකරව බලපෑ මෙල්ල කළ හැක. හිතකරව හෝ අහිතකරව බලපෑ මෙල්ල කළ හැක. right මොකද ෆිස්කල් ප්‍රතිපත්තිය ව්‍යාපාරිකයට වැදගත් වෙන්නේ. එහෙනම් අපි දන්නවා ෆිස්කල් ප්‍රතිපත්තිය පුළුවන් ආර්ථික කටයුතු නැත්නම් ව්‍යාපාර කටයුතු දිරිමත්ව අධෛර්යමත් කිරීමේ හැකියාව තියෙනවා. තව අපි ඉස්සරහට රාජ්‍ය ආදායම සහ වියදම් පිළිබඳව සාකච්ඡා කරනකොට ඒ කරුණු කාරණා උතරට තවදුරටත් කියලා දෙන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේදී සාකච්ඡා කරන්නේ රජයේ තමන්ගේ මූල්‍ය ප්‍රතිපත්තිය කොහොමද ව්‍යාපාර වලට ව්‍යාපාර කටයුතු පාලනය කරන්න අසුරවන්නේ කියන කාරණා. හරි.